Welcome to my YouTube channel. ඉතින් මොකද වෙන්නේ මගේ රත්තරන් යාළුවනේ? ඉතින් ඔන්න අදත් රොබට් ගේමින් ඇවිත් තියෙනවා. ඉතින් ලස්සන වීඩියෝ එකක් අරගෙන. ඉතින් බොයිස් මේක අහම්බෙන් වුණ දෙයක්. ඉතින් මං BP එක දාන්න තමයි ගේම් එකට ආවේ. ඉතින් ගේම් එක මේ BP එක ආපු ගාම තමයි ගේම් මේ දාන්න හිතන් ආවේ. ඉතින් මට නිකමටවත් හිතුන්නේ නෑනේ රෙකෝඩ් එකක් දාගන්න. හරිද බොයිස්? ජෙම් කොහොම හරි 200 ගාණක් තිබ්බේ. 277ද ඔය තිබ්බා BP එක දාන්න කලින්. ඉතින් මම අර ස්පින් කරන්න එනවනේ කෑලි වගේ. ඉතින් ඒකෙන් ස්පින් කරගෙන හිටියා. ඉතින් මං හිතුවා ඉතින් ඕක එන්නේ නැති වෙයි කියලා. ඉතින් ඒකින්ද මට නිකමටවත් හිතුන්නේ නෑ ඉතින් රෙකෝඩින් එක දාන්න. අනේ බොයිස් අන්තිම ස්පින් එකෙන් කොහොම හරි මේ මගුල වැදුනා. මේ මල්ලි මේ හරිද? මේ ඉතින් මට චුට්ටක්වත් මීටරයක් ගියේ නෑ. එච්චර ලොකුවට මීටරයක් ගියේ නෑ. අනේ very sorry spin cover එක මේ ඉවෙන්ට් කවර් එක ගේන්න බැරි වුණාට. ඉතින් මේ Hi. Okay. අනේ මන්ද කමක් නෑ. ඉතින් මේ කොහොම අපි යන් අද BP එක බලන්න හරිද මොනවද තියෙන්නේ කියලා බලමු අපි ගිහිල්ලා. ඉතින් දැන්ටමත් දන්නේ නෑ. ඉතින් ලස්සන දේවල් තියෙනවා. ඉතින් මේක ගැන කතා කරොත් ගරීනා වෙනසක් කරලා තියෙනවා අද BP එකේ. ඉතින් මේ නොවැම්බර් මාසේ BP එකේ වෙනසක් කරලා තියෙන. ඉතින් මේ පැත්තෙන් කැත්තක් ඇවිල්ලා තියෙනවා. මේ පැත්තෙන් ඇවිල්ලා තියෙනවා තොම්සන් එකට ස්කිල් එකක් ඇවිල්ලා තියෙනවා. දවස් 7ටයි දවස් 3ටයි පැය 24ටයි පර්මනන්ට්මයි ඇවිල්ලා තියෙනවා. හරිද? ඉතින් මේ පැත්තෙන් සපත්තු ඇවිත් තියෙනවා. මේ පැත්තෙන් බැක් පැක් එකක් ඇවිත් තියෙනවා. මේ මොකද්ද? මේ ලූට් බොක්ස් එක. මේ ලූට් බොක්ස් එකක් ඇවිත් තියෙනවා. ලූට් බොක්ස් එක ඇවිත් තියෙනවා. ඉතින් ලෙවල් 90 ඉතින් ලස්සන වෝල් එකක් ඇවිත් තියෙනවා. වෝල් එකක් ඇවිත් තියෙනවා ලස්සන ලෙවල් 90 දී. ඉතින් ලෙවල් 100 දී ඇවිත් තියෙනවා අපේ ලස්සන ෆීමේල් බන්ඩල් එක. ෆීමේල් නෙවෙයි යකෝ මේල් බන්ඩල් එක. හරිද? මේල් බන්ඩල් එක ඇවිත් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට යකෝ හරි ලස්සනම මේල් බන්ඩල් එකක්. ඉතින් මේක තමයි ඉතින් අද BP එකේ ඉතින් ඇත්තටම සොරි වෙන්න ඕනේ බොයිස්. මට BP එක කවර් කරද්දි මට ගේන්න බැරුණා. ඉතින් මං හිතුවේ නෑ ඇත්තටම BP එයි කියලා. ඉතින් මම වෙන විදිහකට දාන්නම් කියලා හිටියේ. මම මේ රින්ග් ඉවෙන්ට් එකෙන් කරකවන්නම් හිටියේ නෑ. හරිද? මම නිකන් කැරකෙව්වේ BP එක නිකමට කැරකෙව්වා. හරිද? BP එක ගන්නම කියලා නෙමෙයි ඉතින් හිතන් හිටියේ. ඉතින් නිකමට කැරකෙව්වේ. ඉතින් ස්පින් තුනයි දුන්නේ. හරිද බොයිස්? ස්පින් තුනයි දුන්නේ. ඉතින් BP එක වැදුනා. ඉතින් කරන්න දෙයක් නෑ. I'm very sorry. ඉතින් මං වෙනම ගේන්නම් කියලා හිටියේ මේ ඉස්සරහට මේ BP එක මේ දාන්න ඉවෙන්ට් කවර් එක ගේන්නම් කියලා හිටියේ වෙනම වීඩියෝ එකකින්. ඉතින් මං මේක ගෙනාවේ. ඉතින් BP එක දැන් දාලා ඉවරයිනේ. ඒකෙන්ද ඉතින් මං BP එක ගෙනාවා. ඉතින් මං විශේෂයෙන් මේ ගෙනාවේ මේ වීඩියෝ එක BP එක මේ නෙවෙයි. හරිද? BP එක නෙවෙයි මං ඉතින් විශේෂයෙන් මේ ගෙනාවේ. ඔන්න බොයිස් ඔයගොල්ලන්ට ටොප් අප් කරගන්න නැති කට්ටියට හරිද? ටොප් අප් කරගන්න නැති කට්ටියට ඉතින් ඔන්න මම ගානේ ඉතින් ටොප් අප් කරලා දෙනවා. නිකන් ටොප් අප් කරලා දෙන්න. පොකි අමාරුවක් ඇත. ඉතින් නිකන් නෙවෙයි ටොප් අප් කරලා දෙන්නේ බොයිස් මේක පොඩි ගිව් අවේ එකක්. ඉතින් මේ ගිව් අවේ එකේ විස්තර අහගන්න. හරිද? විස්තර දැනගන්න ඔයා යන්න මගේ YouTube මේ YouTube channel එකට නෙවෙයි. WhatsApp channel එකට. WhatsApp group එකට යන්න. ඉතින් group එකට ගිහිල්ලා ඒ ගෲප් එකේ ජොයින් වෙලා ඉන්න. ඒ ගෲප් එකට ලින්ක් එක දානවා. ඉතින් නොවැම්බර් 6 වෙනිදාට නොවැම්බර් 6 වෙනිදාට දානවා YouTube channel එකේ link එකක්. ඉතින් subscribe කරන්න, like කරන්න, share කරලා තියාගන්න. ඉතින් නොවැම්බර් 6 වෙනිදාට දානවා අපේ give away එක කොහොමද වෙන්නේ කියලා. හරිද? ඉතින් එදාට සෙට් වෙන්න. ඉතින් ගෲප් එකට සෙට් වෙලා ඉන්න. ගෲප් එකට ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් යන්නේ නැති කට්ටිය ඉතින් ගෲප් එකේ ලින්ක් එක දානවා. ලින්ක් එකෙන් ගිහිල්ලා වීඩියෝ එක බලන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි ගිහිල්ලා එන්නම් බොයිස් ඇත්තටම very sorry. ඉතින් අපි ගිහිල්ලා එන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ එක්ක ලින්ක් එක ඇති එක්ක මගේ නම්බර් එක ඇති WhatsApp number එක ඇති. ඉතින් ඒ WhatsApp number එකට හරි මැසේජ් එකක් දාන්න ලින්ක් එකටත් නැත්තම්, ඒ කියන්නේ ලින්ක් එක වැඩ නැත්තම් හරිද? ලින්ක් එක වැඩ නැත්තම් මගේ WhatsApp number එක ඇති. ඉතින් WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් ඉතින් බොයිස් අපි ගිහිල්ලා එන්නම් ඈ..